සුබ දවසක් හැමෝටම ඔයාලා අදත් එකතුලා ඉන්නේ Android Lanka YouTube channel එකෙන් අරගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් අද වීඩියෝදී කතා කරන්න යන්නේ WhatsApp එකට අලුතෙන්ම ආව තවත් අලුත් අප්ඩේට් එකක් ගැන. ඉතින් මේ වීඩියෝ එකට ලයික් එකක් දෙන්න නැත්නම් දැන් මේ වීඩියෝ එකට ලයික් එකක් දාලා වීඩියෝ එකත් එක්ක එකතු වෙන්න පුළුවන්. ඒ වගේම channel එක subscribe කරපු නැති කෙනෙක් ඉන්නවා නම් වීඩියෝ එක අලුතෙන් බලන කෙනෙක් ඉන්නවා නම් channel එක subscribe කරලා channel එකට පුංචි support එකක් දෙන්න කියලා තාදරෙන් මතක් කරනවා. හරි එහෙනම් යමු අපි වීඩියෝ එකට. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මුලින්ම ආගේ WhatsApp app එක අප්ඩේට් කරගෙන ඉන්න මම යනවා මගේ මෙන්න මේ Play Store app එකට. ඔයාලා Play Store app එකට ගිහිල්ලා මෙතන search කරන තැන WhatsApp කියලා search එකක් දාගත්තොත් ඔයාලට පුළුවන් ඔයාගේ app එක අප්ඩේට් කරගන්න. ඔයාලට මෙන්න මේ විදිහට WhatsApp එකේ මෙතන මෙන්න මේ open නැතුව මෙතන අප්ඩේට් කරලා පෙන්නනවා නම් මුලින්ම ඔයාගේ app එක අප්ඩේට් කරගෙන ඉන්න. හරි මම මේ විදිහට මගේ WhatsApp එක අප්ඩේට් කරගෙන තියෙන්නේ. මම යනවා දැන් මගේ WhatsApp එකට. හරි මෙන්න මේ විදිහට WhatsApp එකට ගියට පස්සේ WhatsApp අලුත් අප්ඩේට් එකෙන් දීලා තියෙනවා අපි දාන ස්ටේටස්. මෙන්න මේ විදිහට මම යනවා ගිහිල්ලා මේකේ දැන් මම ස්ටේටස් එකක් දානවා මෙන්න මේ විදිහට. මෙන්න මේ විදිහට අපිට අවශ්‍ය ෆොටෝ එක සිලෙක්ට් කරගෙන ස්ටේටස් එකක් දාගන්න පුළුවන්. හරි මෙතන ඔයාලට පෙන්නනවා අලුතෙන් මෙන්න මේ වගේ ඇට් ලකුණක් පෙන්නනවා. මෙන්න මේ වගේ ඇට් ලකුණක් පෙන්නනවා. ඉතින් මේකෙන් පුළුවන් අපිට මේ ස්ටේටස් එකට අදාළ කෙනෙක් ඉන්නවනම් ඒව මෙන්ෂන් කරන්න. මම දැන් මේ විදිහට මේක කරලා පෙන්නනම් ඔයාලට මම මෙන්න මේ ඇට් ලකුණු වලට ටච් කරගන්නවා. ඊට පස්සේ ඔයාගේ ෆෝන් එකේ සේව් කරලා තියෙන ඔයාගේ නම්බර්ස් පෙන්නනවා. මෙතනින් ඔයාලට මෙන්ෂන් කරන්න ඕන කෙනා හොයාගන්න පුළුවන්. එහෙම නැත්නම් මෙන්න මේ උඩ තියෙන මෙන්න මේ අත්කාච වගේ අයිකන් එක ටච් කරලා ඔයාලට අවශ්‍ය කෙනාගේ නම සර්ච් කරගත්තොත් මෙන්න මේ විදිහට ඒ කෙනාව සිලෙක්ට් කරගන්න පුළුවන්. මෙතනදී මේ කෙනාව සිලෙක්ට් කරගෙන ඒ වගේම මෙතනට ඔයාලට එක්කෙනෙක් විතර නෙමෙයි මෙන්න විදිහට දෙතුන් දෙනෙක් ඕන කම් ප්‍රමාණයක් ඇඩ් කරගන්න පුළුවන්. ඒ වගේම මෙතන මේ ඇඩ් කරපු කට්ටිය අයින් කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට අවශ්‍ය විදිහට මේක සිලෙක්ට් කරගෙන මෙන්න මෙතන තියෙන මෙන්න මේ කොළ පාට හරි ලකුණු උඩ ටච් කරගන්න. මම මෙන්න මේ විදිහට මේක උඩ ටච් කරගන්නවා. හරි ඊට පස්සේ මෙන්න මේ විදිහට අදාළ කෙනා මෙන්ෂන් වෙලා තියෙනවා. ඉතින් ඉස්සර වගේමයි ඔයා normal විදිහට මෙන්න මේ විදිහට ඔයාගේ ස්ටේටස් එක මෙන්න මේකෙන් සෙන්ඩ් කරගන්න. හරි මම මෙතන එන්නේ මේ share status කෙනෙක් උඩ ටච් කරලා මේක share කරනවා. මේක තියෙන විශේෂත්වය තමයි අර ඔයා මෙන්ෂන් කරපු කෙනාට මැසේජ් එකක් එනවා ඔයා ස්ටේටස් එකක් දැම්මා එයාව මෙන්ෂන් කරා කියලා. මම ඒකත් මම පෙන්නන්නම්. දැන් මම යනවා මගේ අනිත් WhatsApp එකට. මම WhatsApp දෙකක් හදාගත්තා. ඔයාලට මේක කරලා පෙන්නන්න ඕන නිසා. ඔයාලට පෙන්නවා මෙන්න මේ විදිහට notification එකකුත් එනවා mention කියලා මෙන්න මේ විදිහට. ඒ වගේම මෙතන chat එකකටත් message එකක් එනවා මෙන්න මේ විදිහට mention කරා කියලා ඔයාව කවුරු හරි ස්ටේටස් එකට. ඉතින් මෙන්න මේක ටච් කරගන්න පුළුවන්. මම මේක දෙවුඩ මෙන්න මේ විදිහට ටච් කරගන්නවා. ඔයාලට පේනවා මේක ටච් කරාට පස්සේ ඔයාලට පල්ලෙහෙන් තවත් අලුත් අයිකන් දෙයක් බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. මෙන්න මේ වගේ පල්ලෙහෙන් මෙතන ඔයාලට පේන heart icon එක මේකෙන් අපිට like දා ගන්න පුළුවන්. මේක ගැනත් මම කලින් වීඩියෝ එකක් දාලා තියෙනවා. ඒ වගේම දැන් අලුතෙන් ඔයාලට පේනවා repost icon එක. මෙන්න මෙතන තියෙනවා repost icon එක. මම මේක උඩ නැතර ටච් කරගන්නවා. මෙන්න මෙතන තියෙන මෙන්න මේ repost icon එක උඩ මම ටච් කරගන්නවා. මෙන්න මේ විදිහට මේ icon එක උඩ ටච් කරලා ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ ස්ටේටස් එක ඔයාටත් දාගන්න. ඒ කියන්නේ ඔයා repost ඔයා TikTok use කරනවා නම් දන්නා වීඩියෝ repost කරන්න පුළුවන්. ඉතින් අපිට අපි mention හැබැයි මේකෙදි කරන්න පුළුවන් අර mention කරපු කට්ටියගේ status විතරයි ඔයාට නැවත status එකක් විදිහට දාන්න පුළුවන්. ඔයා mention කරලා තිබ්බොත් විතරයි මෙන්න මේ විදිහට මේ repost කියන එක වැඩ කරන්නේ. මෙතන තියෙන හැම ස්ටේටස් එකක්ම ඔයාලට මෙන්න මේ විදිහට රීපෝස්ට් කරන්න බෑ. ඔයාව මෙන්ෂන් කරලා තිබ්බොත් විතරයි මෙන්න මේ විදිහට මේ රීපෝස්ට් අයිකන් එක පෙන්වන්නේ. ඉතින් මෙන්න මේ දෙක තමයි WhatsApp එකට අලුතෙන්ම ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඔයාලට තාම මේක ඇවිල්ලා නැති වෙන්න පුළුවන්. මගේ තියෙන WhatsApp beta version එක. ඉතින් මේ beta version එක තියෙන කට්ටියට මේ අප්ඩේට් ඉස්සල්ලාම එනවා. මම කලින් වීඩියෝ එකක් දාලා තියෙනවා කොහොමද beta version එක ඔයාගේ ෆෝන් එකට දාගන්න කියලා. ඉතින් මම මේ වීඩියෝ එක ලින්ක් එකත් පල්ලෙහා description එකේ සහ පළවෙනි comment එකේ දාලා තියෙනවා. ඔයාලට ඒ link එකෙන් ගිහිල්ලා ඔයාගේ ෆෝන් එකට beta version එක දාගන්න විදිහත් ඒ වීඩියෝ එකෙන් බලන්න පුළුවන්. ඉතින් එහෙනම් අදට මෙතන මේ වීඩියෝ එක ඉවර කරනවා. වීඩියෝ එක බලුවට ඔයාලට ගොඩක් ස්තුතියි.